හරි එහෙනම් අපි වයර් ගැන කතා කරමු. එතකොට යාළුවනි වයර් ගැන කතා කරනකොට මෙන්න මේ පළවෙනි වයර් එක වලට පේන මේකට අපි කියන්නේ එක ඇලයිරක් 1.13 මිලිමීටර වයර් එක. එතකොට මේ වයර් එක බහුලව භාවිත කරන්නේ මේ බහුලව කියන්නේ මේ වයර් එක භාවිත කරන්නේ ස්විච් බල්බ් වගේ බෙල් ඊළඟට ෆෑන් ඔය වගේ දේවල් වයරින් කරන්න තමයි අපි කුඩා පරිපථවල අපි මෙන්න මේ වයර් එක යොදා ගන්නවා. එක ඇලයිරක් 1.13 වයර් එක අපි ඒ සඳහා යොදා ගන්නවා. එතකොට යාළුවනේ මේකේ ධාරාව ගන්න පුළුවන් ඇම්පියර් 11ක් විතර ගන්න පුළුවන්. අපිට එතකොට මේකෙදී ඇම්පියර් 11ක් ගන්න පුළුවන්. එතකොට මේක සාමාන්‍යයෙන් අපි ඔය ස්විච් බෙල් ඔය බල්බ් වගේ දේවල් ෆෑන් වගේ දේවල් කුඩා පරිපථවල තමයි යොදාගන්නේ බහුලවම. එතකොට යාළුවනේ මේකේ දැන් පෙන්ලා තියෙන එක වයර් එකයි දැන් මේකේ ගුරු පාට වයර් එක තමයි තියෙන්නේ. එතකොට ගුරු පාට නිල් පාට දැන් ඔයාලා දන්නවා නිව්ට්‍රල් එකයි ලයිව් එකයි ඒ දෙකම කඩේන් මිලදී ගන්න පුළුවන්. එතකොට දැන් මේකේ දැන් මෙතන එක වයර් එකයි දාලා තියෙන්නේ ගුරු පාට වයර් එක දාලා තියෙන්නේ. ඉතින් නිව්ට්‍රල් වයර් එකත් ඕකම තමයි 1.13ම තමයි එච්චර අමාරුවක් නෑ. ඒකින්ද ගැටලුවක් නෑ. දෙකම එම් තමයි. එතකොට මේ දැන් තියෙන ගුරු පාට එක මේ දැන් ඔයාලට මම දාලා තියෙන ගුරු පාට එක කඩෙන් ඕනනම් නිල් පාට එකත් මිලදී ගන්න පුළුවන් 1.13 මිලිමීටර වයර් එක. ඉතින් වයරින් එකේදී කොහමද ඉතින් අපිට මේ දෙකම ඕන වෙනවනේ. එතකොට දෙකම මිලදී ගන්න වෙනවා. එතකොට ඔය වයර් එක කොහොමයි. හරි ඊළඟට අපි කතා කරමු. හරි ඊළඟට තියෙන්නේ මෙන්න මේ වයර් එක. මේකට අපි කියනවා 7 ඇලයිරක් 0.53 වයර් එක. 7 ඇලයිරක් 0.53 වයර් එක. එතකොට යාළුවනේ මේක අපි ගන්නේ ඔය සොකට් අවුට්ලට් එක වලට පෙන්ලා තියෙනවා. මෙන්න මේ සොකට් අවුට්ලට් වයරින් කිරීම සඳහා අපිට මේ වයර් එක යොදා ගන්න පුළුවන්. එතකොට සොකට් අවුට්ලට් එක වයරින් කිරීම සඳහා තමයි අපි බහුලව කියන්නේ මේක සම්මතව අපි සොකට් අවුට්ලට් වයරින් කිරීම සඳහා තමයි භාවිත වෙන්නේ. එතකොට වෙන දේවල් වලට භාවිත කරන්න බෑ කියන්නේ මේක සාමාන්‍යයෙන් මේකේ ධාරාව ගන්න පුළුවන් යාළුවනේ ඇම්පියර් 18ක් විතර. එතකොට ඇම්පියර් 18ක් නෙවෙයි ඇම්පියර් 13ක් ගන්න පුළුවන්. එතකොට යාළුවනේ මේක ඒ වගේ දේවල් වලට තමයි පාවිච්චි වෙන්නේ වැඩිපුරම සොකට් අවුට්ලට් වලට. එතකොට සොකට් අවුට්ලට් එකට ගන්න දැන් මේක සාමාන්‍යයෙන් ඇම්පියර් 13යි ගන්න පුළුවන්. 18ක් නෙවෙයි බඩල ගන්න 13යි ගන්න පුළුවන්. ඇම්පියර් 13ක් ගන්න පුළුවන්. එතකොට මේවා සොකට් අවුට්ලට් එක දැන් වර්තමානයේ තියෙන මෙන්න මේ කොටු සොකට් අවුට්ලට්නේ. එතකොට මේ කොටු සොකට් අවුට්ලට් වලට තමයි අපි මේක යූස් කරන්නේ. එතකොට අපිට සාමාන්‍යයෙන් මේක කොළඳ පොලෙන් ගන්න පුළුවන්. 7 ඇලයිරක් 0.53 වයර් එක දෙන්න කියපුවාම ගේන්න පුළුවන්. මේකේ තියෙන ප්‍රධානම දේ තමයි ධාරාවත් වැඩි ධාරාවක් ගන්න පුළුවන් වයර් එකක් සහ අනික මේක නිව්ට්‍රල් එකයි ලයිව් එකයි දෙකම එකින්ම තියෙන්නේ. එක ඉන්සුලේෂන් එකෙන්ම එක පරිවාරයකම තමයි සම්බන්ධව තියෙන වලට පේනවා දෙකම එකට තියෙන්නේ. ඒකට ප්‍රශ්නයක් නෑ. මේක අපිට ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ අපි බලමු ඊළඟ වයර් එක. හරි යාළුවනේ ඊළඟට මේ වලට පේන්නේ මේක යාළුවනේ මේකට අපි කියනවා 7 ඇලයිරක් 0.67 මිලිමීටර වයර් එක. 7 ඇලයිරක් 0.67 මිලිමීටර වයර් එක. යාළුවනේ මේකත් අර මම කරින් පෙන්නව වයර් එක වගේ සොකට් අවුට්ලට් වලට යූස් කරන්න පුළුවන්. සොකට් අවුට්ලට් එකට භාවිත කරන්න පුළුවන්. මේකෙන් යාළුවනේ ඇම්පියර් 18ක ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඇම්පියර් 18ක ධාරාවක් ගන්න පුළුවන්. එතකොට යාළුවනේ මේ සොකට් අවුට්ලට් එක ඇම්පියර් 13යිනේ. එතකොට මේ වයර් එකෙන් ඇම්පියර් 18ක් ගන්න පුළුවන්. එතකොට වඩාත්ම හොඳයි මේ සොකට් අවුට්ලට් වලට 13යි ඇම්පියර් සොකට් අවුට්ලට් එකට මේ වයර් එක යූස් කරන එක මේ වයර් එක භාවිතා කරන එක. මොකද අර ඇම්පියර් 13ට දැන් කලින් පෙන්නම වයර් එකේ ඇම්පියර් 13යි ගන්නෙ සොකට් අවුට්ලට් එකත් ඇම්පියර් 13. එතකොට සාමාන්‍යයෙන් සොකට් අවුට්ලට් එකට ගන්න උපකරණයෙන් වැඩි ධාරාවක් ගත්තොත් වයර් එකේ යන්නේ ඇම්පියර් 13යි. ඒකින්ද චුට්ටක් මොන හරි දෝෂයක් වෙන කලින් වඩාත්ම හොඳ. ඒක දානවා බහුලව ගොඩක් කට්ටිය භාවිතා කරනවා. හැබැයි මේ 2.5 මිලිමීටර වයර් එකත් අපි දැන් මේකට 2.5 මිලිමීටරුත් කියනවා. 7 ඇලයිරක් 0.67 වයර් එක කියලාත් කියනවා. එතකොට ওই දෙකම මතක තියාගන්න ඕන. හරි ඊළඟට අපි වයර් එකට යමු. එතකොට මේක භාවිතා වෙන්නේ සාමාන්‍යයෙන් ඇම්පියර් 13 සොකට් අවුට්ලට් වල තමයි වැඩිපුරම භාවිතා වෙන්නේ. හරි යාළුවනේ. එතකොට මේ වලට පෙන්නලා තියෙන වයර් එක තමයි මේ ට්‍රිප් ස්විච් එකත් එක්ක තියෙන්නේ. මේකට අපි කියන්නේ යාළුවනේ 7 ඇලයිරක් 1.04 මිලිමීටර වයර් එක. 7 ඇලයිරක් 1.04 මිලිමීටර වයර් එක. එතකොට යාළුවනේ මේ වයර් එක අපි යොදාගන්නේ බෙදහැරීම් පුරව වයරින් කරන්ට් යොදා ගන්නවා. ඊළඟට විදුලි මීටරයේ සිට බෙදහැරීම් පුරව දක්වා විදුලි සපයන්න වෙන් කරන දක්වා කියන්නේ විදුලි මීටරයේ සිට අපගේ මේන් ස්විච් එක දක්වා විදුලිය බෙදහැරීමට අපි යොදා ගන්නවා.
සහ බෙදාහැරීම පූර්ව වයරින් කරන්නත් මේ වයරක යොදා ගන්නවා. එතකොට මම මේ ට්‍රිප් ස්විච් එක පෙන්වලා තියෙන වඩාත් පැහැදිලි වෙන්න මේ මේන් ස්විච් එක ට්‍රිප් ස්විච් එක MCB ඔය ටික වයරින් කරන්නේ ගන්න මෙන්න මේ මේන් වයර් එකෙන්. එතකොට මේ මේන් වයර් එකෙන් ඇම්පියර් අපිට ගන්න පුළුවන් 37ක්. ඇම්පියර් 37ක් ගන්න පුළුවන්. ධාරාව ඇම්පියර් 37ක් ගන්න පුළුවන්. එතකොට මේ වයරක යොදාගන්නේ විදුලි මීටරයේ සිට බෙදාහැරීම් පුරුව දක්වා, ඒ කියන්නේ බෙදාහැරීමුවේ පුරුවට බෙදාහැරීම් පුරුවේ වෙන් මේන් ස්විච් එකට විදුලි සැපයීමට සහ බෙදාහැරීම් පුරුව වයරින් කිරීමට අපි මෙන්න මේ වයර් එක යොදා ගන්න. එතකොට මේකෙන් ඇම්පියර් 37ක ධාරාවක් ගන්න පුළුවන්. ඊළඟ වයර් එක යාළුවනේ මේ වයර් එකට අපි කියනවා 2 core වයර් එක කියලා. මේ වයර් එකට අපි කියනවා 2 core වයර් එක කියලා. එතකොට යාළුවනේ මේ වයර් එකට අපි කියනවා 16 ඇලෙයිරක් 0.2 වයර් එක. 16 ඇලෙයිරක් 0.2 වයර් එක කියලා අපි 2 core වයර් එක කියලා කියනවා. එතකොට අපි මිලිමීටර් ගාන දැනගෙන හිටියොත් ලේසිනේ. කඩේට ගිහලා මිලිමීටර් ගානට වයර් එක ඉල්ලන්න පුළුවන්. එතකොට 16 ඇලෙයිරක් 0.2 වයර් එක. එතකොට මෙන්න මේ වයර් එක අපි ඔයාලා දැකලත් ඇති. සාමාන්‍ය බල්බ් වල අර උඩ සුදු පාට වයර් එක නේද? බල්බ් වල ඔයාලා ගොඩම ඔයාලා ගෙදර තියෙනවා මේ වයර් එක. එතකොට මේ වයර් එක ඒ වගේ දේවල් වලට තමයි භාවිත කරන්නේ. ඒ කියන්නේ බල්බ් වල හෝල්ඩර් එකම සවි කර ගන්න තමයි අපි මෙන්න මේ 2 core වයර් එක භාවිතා වෙන්නේ. එතකොට මේ වයර් එකේ අපිට සාමාන්‍යයෙන් ගොඩක් බහුලව භාවිතා කරනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් අපිට කුඩා පරිපතන. එතකොට බල්බ වැටෙන්නේ කුඩා පරිපත වලට. එතකොට කුඩා පරිපත වලට ක්‍රියාත්මක කිරීමට හෝල්ඩර් සවි කර ගැනීමට අපිට මේක යොදා ගන්න පුළුවන්. එච්චර ගැටලුවක් වෙන්නේ නැහැ. හරි යාළුවනේ, එහෙනම් මොකක් හරි ගැටලුවක් තිබ්බොත් කමෙන්ට් එකක් දාලා කියන්න. මම ගැටලුව නිරාකරණය දෙන්න කරලා දෙන්නම්. එතකොට යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, bell icon එකත් click කරලා all දාලා තියාගන්න. මම වීඩියෝ එකක් ගෙනපු ගමන්ම ඔය කට්ටිය වෙද්ද ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් සියලුම රැඳී සියලුම මගේ යාළුවන්ට මිත්‍රයන්ට ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.